ඔයාලට උනන්දු වෙනවා ලවත් මගේ channel එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. සෑහෙන කාලෙකින් ඔයාලට මට වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. ඉතින් ඒ ඇයි කියලා මම මේ වීඩියෝ එකේ අන්තිමට කියන්නම්. මම හිතන්නේ මාස 3කටත් වැඩි කාලයක්. කොහොම වුණත් අද මම ඔයාලට ගහලා තියෙනවා තවත් අලුත් ටැංක් සෙටප් එකක්, නැචරල් ටැංක් සෙටප් එකක් මගේ දකුණු අත පැත්තේ. ඉතින් මේ ටැංකිය හදලා තියෙන්නේ මම Tiger Barbs ට. ඉතින් Tiger Barbs ට ටැංක් සෙටප් එකක් ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලලා තිබ්බා. අන්න ඒ නිසා මම ඔයාලට ගහලා තියෙනවා natural Tiger Barb ටැංක් සෙටප් එකක්. එහෙනම් ටක් ගාලා යන් වීඩියෝ එකට. ඉතින් ඔයාලට දැන් ඔය පේන්නේ මම ටැංක් සෙටප් එක කරන්න යන ටැංකිය. ඉතින් මේකේ සයිස් එක ගැන කතා කරොත් එහෙම 18යි 10යි 10 සයිස් එකේ පරණ ටැංකියක්. සෙටප් එකේ substrate එක විදිහට මම ගන්නේ ඔන්න ඔය වැලි එක. ඇලේ වැලි එකක් තියෙන්නේ. මොකද මේක natural tank setup එකක් විදිහට කරන්න ඕන. මේක අරගෙන හොඳට හොදලා අරන් තියෙන්නේ සුපිරි වැල්ලක්. ඊගාවට මේ වැලි එක උඩින් තියන්න මම පාවිච්චි කරනවා මෙන්න මේ වගේ පැතලි පොඩි ගල්. ලොකු ඒවා නෙමෙයි. ඔය වගේ පැතලි පොඩි ගල් පාවිච්චි කරනවා. දැන් තියෙන්නේ අපිට ඇලේ වැලි එක සරපට ගාලා දාගෙන තුනී කරගන්න. මෙතනදී මේ substrate එක විදිහට මේක දාන්න. එතකොට ටිකක් ඝනකම හිටින්න දාන්න. සබ්ස්ට්‍රේට් එක දාගෙන උන්නාට පස්සේ ඒකට උඩින් අර මං කලින් කිව්ව විදිහට ගල් අතුර ගන්න එක තමයි ඊගාට කරන්න ඕනේ. ඒකත් සටපට ගාලා අපි ටැංකියේ දෙපැත්තේ ගල් ටික අල්ලගමු. මැද මම පොඩි පාරක් වගේ එකක් ඉතුරු කරගන්නවා. ඉතින් ඒ අය කියලා අපි ඉස්සරහදී බලමු. ඉතින් දැන් ඔයාලට පේනවා පොඩි අමුතු ලස්සනක් තියෙනවා ගල් ටික ගානට අතුරලා තියෙනකොට. දැන් මම මේකට මම driftwood දා ගන්නවා. ඉතින් මේ ලී කෑලි එහෙම නැත්නම් කොට කෑලි, මුල් කෑලි. මේවා මම හොයාගත්තේ ඔක්කොම ඇලේ එහාට මෙහාට පොඩ්ඩක් රවුමක් දාලා. ඉතින් ඔයාලත් එහෙම කරොත් හොයාගන්න බැරි වෙන එකක් නැහැ. අපි දැන් මේකේ driftwood ටික දාගමු. ඒකත් එක්කම මම හිතුවා මේ නුග මුල් ටික එකතු කරගත්තා නම් හොඳයි කියලා ටැංක් සෙටප් එකට. ඒ කියන්නේ driftwood ඇතුලෙන් substrate එක ඇතුලෙන් මේ මුල් එළියට ආවා වගේ සීන් එකක් පෙන්වන්න ඕන. ඒ කියන්නේ setup එකේ details ටික තව වැඩි කරගන්න. මේ නුග ගහේ මුල් වලින් ඇවිල්ලා තිබිච්ච චූටි මුල්. ඉතින් ඔයාලට පුළුවන් මේවා ගන්න. මේවා මම හොඳට සීසන් කරලා අරගෙන තියෙන්නේ. ඉතින් දැන් අපිට තියෙන්නේ මේකේ පැල ටික දාගන්න. පැල ටික දාතර පස්සේ තමයි මේකේ නියම ලස්සන එළියට එන්නේ. එහෙනම් අපි පැල ටිකත් සතපත ගාලා හිටව ගමු. මේකට මම පාවිච්චි කරන්නේ ඔක්කොම low-tech plants. බලන්න මෙතනදී මේ ප්ලාන්ට්ස් ටික මම කොහෙන්ද ගත්තේ කියලා. මේ ඔක්කොම ගත්තේ මං මිනිපුර aqua plant එකේ. ඉතින් මිනිපුර aqua plant එකට ගියොත් ඔයාලට පුළුවන් low tech plants, high tech plants, ඒ වගේම plant and tank කරන්න අවශ්‍ය දේවල්, උපදෙස් වගේ දේවල් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මම පළ description එකේ මිනිපුර aqua plant Facebook page එකේ link එක දාලා තියන්නම්. ඒ හරහා ගිහිල්ලා ඔයාලට අවශ්‍ය දේවල් එතනින් මෙලදී ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ ගෙදරටම deliver කරගන්නත් පුළුවන්.
ඉතින් අපි ටැංකියට වතුර පුරවගෙන ඉවරයි. ඊට පස්සේ මේක දවස් 2ක් විතර තියලා මේකේ වෝටර් චේන්ජ් එකක් දීලා තමයි අපි මාළු දාන්නේ. මාළු ටික මම ඇක්ලිමේට් කරලා දැම්මේ හොඳේ. right ඉතින් මේ විදිහට තමයි අපේ ටැංක් setup එක පේන්නේ. ඇත්තටම මාර ලස්සනයි මේ ටයිගර් බාබ්ලගේ කලර්ස් වලට නියමෙටම ගැලපෙන setup එක. කාලෙකින් අමුතු සතුටක් එන්නේ මේක දැක්කම. ඉතින් ඔයාලා බලන් හිටියා ගොඩක් කාලෙකින් මම වීඩියෝ එකක් දැම්මේ නෑ. ඇයි කියලා ගොඩක් දෙනෙක් මට මැසේජ් කරලා අහලා තිබ්බා මේ වීඩියෝ නැති වීඩියෝස් දාන්න නැද්ද channel එක නවත්තලාද ඔය වගේ ප්‍රශ්න ගොඩක් ඇහුවා. ඉතින් එයාලට ඇත්තටම thank you හොයලා බැලුවට. ඉතින් ඇත්තටම වීඩියෝ දාන්න බැරි වුණේ මෙන්න මේක නිසා. මේ මම සිස්ටම් අප්ඩේට් එකක් ගහුව ෆෝන් එකට. මේක වෙලාවකට ඔටෝ ටච් වැඩ කරනවා. හොඳයි. අලුත් Android update එකක් ගැහුවා. ඉතින් මේක ලෙල්ල හුටන් වුණ නිසා මට වීඩියෝ එකක් කරගන්න බැරි වුණා. තව ඒ ගෙවුණු කාලේ මගේ මෝඩ් එක එච්චර හොඳ තත්ත්වයක නෙමෙයි තිබ්බේ. අන්න නිසා තමයි ඔයාලට වීඩියෝ එකක් ගේන්න බැරි වුණේ. කොහොම වුණත් ඔක්කොම මතක කරලා අලුතෙන් හිතලා අලුත් විදියට අලුත් වීඩියෝස් ගේන්න මම ඔයාලට පොරොන්දු වෙනවා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙයි. අදට සමු ගන්න. සුබ දවසක්.